LED වැඩවලට හදන ඉසුරුගේ workstation PC එක. ඔයා සාදරයෙන් පිළිගන්නවා තවත් ඉන්ට්‍රස්ටිං වීඩියෝ එකකට. අද වීඩියෝ එකෙන් අපි workstation build එකක් කරන්න යන්නේ. ඔයා අලුතෙන්ම හදන desktop එකට original Windows key එකක් ගන්න එක සෑහෙන වැදගත්. එක malware එහෙම නැත්නම් වෙනත් විදිහේ නොයෙකුත් ප්‍රශ්න ඇති කරන්න පුළුවන්. activation method වලින් එහාට ගිහිල්ලා genuine Windows key එකක් ගන්නවා නම් cdkeyoffer.com එකට ඔයාලටත් එන්න පුළුවන්. මෙතනට ගිහිල්ලා ඔයාලට පුළුවන් CK2.0 කියන ප්‍රොමෝෂනල් කෝඩ් එක ඇක්ටිවේට් කරගෙන 125ක ඩිස්කවුන්ට් එකක් ගන්න. ඉතින් ඔයාට Windows 10 11 keys වගේම මෙතනදී ඔයාට Microsoft Office keys උත් cdkeyoffer.com එක හරහා ලබා ගන්න පුළුවන්. ඉතින් ඉසුරු එයාගේ බිල්ඩ් එක හදාගන්න මාව කන්ටැක්ට් කරගත්තා. ඉතින් PC Guide LK channel එක බලන ඔයාලගෙන් මෑතකදී ආපු ෆීඩ්බැක් එකක් තමයි විශේෂයෙන්ම PC build videos අඩු වෙලා තියෙනවා කියලා. ඔව් ඉතින් PC build videos අඩු වෙන්න එක හේතුවක් තමයි වැඩිපුර PC builds බාර නොගැනීම. කොහොමදත් ඔයාලගේ PC builds කරනවා නම් ඔන්න ඔයාලට දැන් screen එකේ තියෙන මගේ නම්බර් එක හරහා කතා කරන්න පුළුවන්. ඉතින් මෙතනදී කියන්න අවශ්‍ය දෙයක් තමයි ඔයාලගේ PC එක build කරද්දී මේකට advice එක ඒ කියන්නේ ඔයාලගේ budget එකත් එක්ක ඔයාලා gaming PC එකක්ද හදන්නේ editing ද 3D වලටද මේ විදිහට ඔයාලගේ requirement එක අනුව quotation එකක් හදලා ඒ parts optimize වෙන විදිහට budget එක අඩු වෙන විදිහට ඔයාලට ඒ දේ හදලා දීලා ඊට පස්සේ PC එකත් assemble කරලා දෙන එක තමයි සිද්ධ වෙන්නේ. ඉතින් මෙතනදී ඒ process එකට යම්කිසි මුදලක් අය වෙනවා. මොකද වැඩ කටයුතුත් එක්ක යම්කිසි වෙලාවක් කාලයක් වෙන් කරන්න වෙනවා research කරන්න parts කොහොමද කියලා හැම දෙයක්ම බලන්න. ඉතින් ඒ දේවල් එක්ක තමයි මේ process එක සිද්ධ වෙන්නේ. ඒ වගේම ඔයාලට මතක් කරන්න අවශ්‍යයි මේ විදිහට වීඩියෝ එක කරනවා නම් ඔයාලට ළඟ ඉන්න වෙන්නේ නැහැ. මොකද මේක ස්ටුඩියෝ එක ඇතුලේ සිද්ධ වෙන වීඩියෝ එකක් නිසා. නමුත් ඉතින් ඔයාලට ළඟ ඉඳගෙනම PC එක build කරගන්නවා නම් අපේ PC pit stop shop එකට එන්න පුළුවන්. මොරටුවේ තියෙන්නේ. ඔයාලගේ parts ටික අරගෙන අපේ shop එකට આવොත් එතනදී ඔයාලට ළඟ ඉඳලම PC එක build කරගන්න හැකියාව තියෙනවා. ඒ හැම දෙයක්ම බලාගෙන ඉන්න ගමන් ඒ වගේම තමයි ඔයා PC එකක් හදාගත්තට පස්සේ මේ PC එක issue එකක් warranty issue එකක් එනකන් නැත්තම් වැඩ කරන්නේ නැති වෙනකන් දිගටම පාවිච්චි කරන එක නෙවෙයි සිද්ධ කරන්න ඕනේ. මේකත් හරියටම වාහනයක් වගේ යම්කිසි කාලයක් ඇතුළතදී සර්විස් එකක් කරගන්න ඕනේ. ඉතින් ඔයාගේ desktop එක laptop එක සාමාන්‍යයෙන් අවුරුද්දක් එකමාරක් වගේ යද්දි ඔයාලට සර්විස් එකක් කරගන්න එක අත්‍යවශ්‍ය වෙනවා. ඉතින් PC pit stop අපේ shop එක හරහා ඒ සර්විස් එකත් ඕගොල්ලන්ට කරගන්න පුළුවන්. ඒ වගේම තමයි ඔයාලා ගන්න monitors විශේෂයෙන්ම color calibrate කරනවා නම් ඒ calibration පවා කරගන්න අපේ shop එක හරහා ඔයාලට ඉඩ කඩ ලැබෙනවා. ඉතින් එහෙමනම් මේ විදිහට build එකක් කරනවා නම් ස්ටුඩියෝ එක ඇතුලේ ඔයාලට in detail විදිහට අරගෙන එන්නත් build series එකක්ම ඉස්සරහට අරගෙන එන්න plan කරලා තියෙනවා. ඉතින් එහෙමනම් අපි ඉසුරු ගැන කතා කරමු. ඉසුරු මාත් එක contact එකේ ඉන්න මම හිතන්නේ අවුරුද්දකට මම හිතන්නේ වැඩි කාලයක් නොයෙකුත් ප්‍රශ්න අහන ගමන් හිටියේ. ඊට පස්සේ එයා කොටේෂන් එකක් හදාගෙන තිබ්බා. එයාගේ බජට් එකක් තිබ්බා. මේ බජට් එකත් එක්ක තමයි එයා කොටේෂන්ස් කීපයක් හදාගෙන තිබ්බේ shops වලින්. එතනදී පළවෙනියටම ඉසුරු මෙන්න මේ Asus ProArt 4060 GPU එක අරගෙන තිබ්බා. අපි දන්නවා අපිට සල්ලි සෙට් වෙන විදිහට බොහෝ විට PC එකක් හදන්න යද්දි Dream PC එක හදන්න යද්දි කොටස් ගන්නවා. ඉතින් ProArt series එකෙන් 4060ක් අරගෙන තිබ්බා. ඔයගොල්ලෝ සමහරට දන්නවා ඇති Asus ලගේ ProArt series එක කියලා කියන්නේ RGB මේ වගේ දේවල් නැති හැබැයි performance සහ build quality එකෙන් ගොඩක් හොඳ components එන category එකක් එයාලගේ. ඉතින් මෙතනදී සාමාන්‍යයෙන් professional වැඩ ඉසුරුගේ වැඩ කටයුතු වලට Maya software එක හරහා 3D කරන එක ඒ වගේ මේවා render කරන එක Arnold වගේ CPU intensive software වලින් එහෙම නැත්නම් renderers වලින් ඒ 3D output කරන එක ඒ වගේම video edit කරන එක මේ හැම දෙයක්ම include වෙනවා. ඉතින් ProArt වලට කැමතියි කියලා කියන්නේ වගේම professional වැඩ කියලා කියන්නේ අර PC එකේ light ARGB RGB නැතුව තමන්ගේ වැඩේට මොනිටර් එකට ફોකස් කරන විදිහට හොඳ බිල්ඩ් එකක් කරගන්න තමයි අවශ්‍ය වෙන්නේ. ඉතින් ඉසුරුට විශේෂයෙන්ම හම්බෙලා තිබ්බ කොටේෂන්ස් කීපයක් මේ වලදී ඉසුරු ප්ලෑන් කරගෙන හිටපු දේ තමයි අලුත්ම Ryzen 9900X 12 core 24 thread CPU එකකට
යන එක මොකද 12 core 24 thread කියලා කියන්නේ ගොඩක් CPU එක පැත්තෙන් ගොඩක් ලොකු වැඩක් කරගන්න පුළුවන් rendering වලදී ගොඩක් ලොකු advantage එකක් ගන්න පුළුවන් CPU එකක්. එහෙම නැතුව ඔයා CPU intensive වැඩක් කරන්නේ නැත්නම් GPU වලින් නම් ඔයාගේ Premiere ඒ වගේම 3D මේ වගේ දේවල් සාමාන්‍යයෙන් render වෙන්නේ එතනදී අපිට 8 core එකක් හොඳටම ඇති. ඉතින් මේ දේවල් එක ඉසුරු දැනට laptop එකක වැඩ කරනවා කියලා කිව්වේ research එක අපි බලද්දී තිබ්බ දෙයක් තමයි 7000 series එක desktop CPUs ආවා ඊට පස්සේ 9000 series එක ආවා. ඉතින් අර AMD ලටත් දැන් Intel ලගේ ලෙඩේ පොඩ්ඩක් විතර ඇවිල්ලා තියෙනවා. ඒ කියන්නේ 7000 වල ඉඳලා 9000 series එකට ඇද්දි බොහොම පුංචි performance gap එකක් තමයි same architecture එකේ සිද්ධ වෙලා තිබ්බේ. පොඩි tweaks ටිකක් තමයි සිද්ධ වෙලා තිබ්බේ. ඉතින් අනිවාර්යයෙන්ම කියන්න අවශ්‍යයි අවුරුද්දෙන් අවුරුද්ද CPU phones මේ වගේ දේවල් රිලීස් කරනවට වඩා අවුරුදු කීපයකට සැරයක් දෙකකට වගේ සැරයක් ටිකක් ලොකු performance difference එකක් තියෙන components මේ companies වලින් මම හිතන රිලීස් කරනවා නම් ඒක අපිට upgrade කරන්න ඒ වගේම අපිට upgrade කරද්දී එන gain එක වැඩි කරගන්න සෑහෙන වැදගත් වෙනවා. ඉතින් මෙතනදී research එකකට පස්සේ මම ඉසුරට advice කරා 7900 12 core 24 thread එකට අපි යමු 9900 එකට යන්නේ නැතුව කියලා. මොකද අපිට රුපියල් මම හිතන්නේ 40000ක විතර gap එකක් තිබ්බා 9900 එක සහ 7900 CPU දෙක අතර. එතනදී performance gain එක සාමාන්‍යයෙන් ගත්තොත් එහෙම මේක gaming සමහර විට ඉසුරු කරයි. හැබැයි workloads වලට යන්නේ 10%ක 15ක වෙනසක් තමයි උපරිම තියෙන්නේ. ඉතින් රුපියල් 40000ක් කට් ඩවුන් වෙනවා. ඒ වගේම 10%ක් 15ක් කියලා කියන්නේ සාමාන්‍යයෙන් ඔයා වැඩ කටයුතු කරද්දී රිලැක්ස් එකේ රෙන්ඩරින් එකක් වගේ දාද්දී විනාඩි 5ක සමහරට 10ක වගේ වෙනසක් තියෙන්න පුළුවන් ඒක ඇතුලේ. නමුත් ඒක ලොකු වෙනසක් නෙවෙයි. මොකද performance කියලා කියන්නේ මෙතනදී දෙකම 12 core 24 thread software එක OS එක ඒ හැම දෙයක්ම optimize වෙලා තමයි අර 10 15 වෙන්නේ. සමහරවිට ලොකු වෙනසක් මේ දෙක අතරින් නැති වෙන්නත් පුළුවන්. ඉතින් එතනදී අපි බජට් එක සේව් කරගන්න 7900 එකට ගියා. මේක ලොකු impact එකක් නැති නිසා performance වලට. ඉතින් ඒ දේවල් එක්ක අපි තෝරගත්ත motherboard එක B650 chipset එක තියෙන MSI Pro motherboard එකක්. ඉතින් කියන්න අවශ්‍යයි ලංකාවේදී මේ වෙනකොට 7000 build එකක් 9000 build එකක් යනවා නම් motherboards ටිකක් විතර limited විදිහට තමයි මට දකින්න ලැබුණේ මේවා select කරද්දී. ඉතින් කොහොමද අපි 650 chipset එකට යද්දී මේකෙම X670 කියන chipset එක තියෙනවා. ඒ වගේම දැන් මේ වෙනකොට 800 chipset එකක් ඇවිල්ලා තියෙනවා. මෙතනදී මේ 650 එක තෝරගද්දී මේකේ නැති එක ෆීචර් එකක් තමයි සාමාන්‍යයෙන් මේ වගේ CPU එකකට යද්දී shops වලින් ඔයාලට advice කරන්න පුළුවන් 670 එකකට යන්න කියලා හොඳ chipset එකකට. ඉතින් මේ motherboard එකේ තියෙන දේ තමයි PCIe Gen 5 support එක නැති එක. සාමාන්‍යයෙන් දැනට තියෙන 4090 card එකෙත් PCIe Gen 5 නෙමෙයි එන්නේ PCIe Gen 4. ඒ වගේ තමයි 4090 එකටත් PCIe Gen 4 සම්පූර්ණයෙන්ම යුටිලයිස් වෙන්නේ නැහැ ඒ තියෙන bandwidth එක. ඉතින් අලුත් 5000 series cards එන්නේ PCIe Gen 5 වලින්. නමුත් ඒවත් අපිට PCIe Gen 4 වලින් කිසිම ප්‍රශ්නයක් නැතුව වැඩ කරන්න හැකියාව තියෙනවා. ඉතින් අපි තෝරගත්ත මේ motherboard එක ඒ වගේම මෙතනදී ඉසුරු 32GB DDR5 single stick RAM එකක් දැනට අරගෙන තියෙනවා. ඉතින් එයාගේ වැඩ කටයුතු අනුව demand එක අනුව ඉදිරියේදී තවත් 32GB stick එකක් දාගන්නවා කියලා කිව්වා. ඉතින් අනිවාර්යයෙන්ම කියන්න අවශ්‍ය දේ තමයි ඔයා build එකක් කරනවා නම් එතනදී RAM එක හිමින් upgrade කරනවා නම් මේ දැන් ගන්න RAM එකෙන්ම ඉදිරියේදී අදාළ කරන RAM එක purchase කරන්න. එතකොට ඔයාලට compatibility issue එකක් එන්නේ නැහැ. ඒ වගේම තමයි RAM kits ගන්න ඕනෙමයි කියලා නැහැ. අත්‍යවශ්‍ය නැහැ. ඔයාලට සාමාන්‍ය විදිහට මේ වගේ RAM එකක් අරගෙන ඒ brand එකෙන්ම ඒ ගත්ත RAM type එකෙන්ම ඔයාලට RAMs අරගෙන හිමින් සැරේ upgrade කරන්න හැකියාව තියෙනවා. ඒ වගේම boot drive එක විදිහට අපි මෙතනදී Samsung 1TB NVMe drive එකක් පාවිච්චි කරනවා. ඉතින් මේ drive එක තමයි OS එක software මේ හැම දෙයක්ම include කරන drive එක වෙන්නේ. ඒ ඇරෙන්න 2TB mechanical HDD එකක් අපි පාවිච්චි කරනවා අපේ data වලට. ඉතින් මෙතනදී කියන්න අවශ්‍ය දේ තමයි technology එක දියුණු වෙලා තියෙනවා. මේ වෙනකොට NVMe fullyම පාවිච්චි කරනවා ගොඩක් දෙනා. හැබැයි තාමත් mechanical hard drive කියලා කියන්නේ සෑහෙන reliable data storage method එකක්. ඒ කියන්නේ ඔයාට NVMe එකක් ටක් ගාලා corrupt වෙන්න පුළුවන්.
සමහරට ටෙම්ප් එක නිසා නොයෙකුත් ප්‍රශ්න ඇති වෙන්න පුළුවන්. නමුත් hard drive එකක් mechanical hard drive එකක් මේ වගේ වැඩ කරන කට්ටියට විශේෂයෙන්ම client like වැඩ කරනවා නම් පාවිච්චි කරන එක සෑහෙනම මම හිතන්නේ ආරක්ෂිතයි කියලා කියන්න පුළුවන්. මොකද මේ වෙනකොට 1985 දී හඳුන්වලා දීපු mechanical hard drive එක තාමත් බොහොම reliable විදිහට පාවිච්චි වෙනවා නොයෙකුත් iteration එක ඇවිල්ලා. ඉතින් මේ දේවල් එක අපි ඊළඟට අපේ processor එක ගැන කතා කරා, motherboard එක ගැන කතා කරා, 4060 GPU එක ගැන මම මුලින්ම කිව්වා. මේ හැම දෙයක්ම power up කරන්න අපි Antec brand එකෙන් 850 watt power supply එකක් අරගෙන තියෙනවා. ඉතින් මේක 80+ gold rated power supply එකක්. ඉතින් power supply ගද්දි ඇයි අපි gold එකකට යන්න ඕනේ? එහෙම නැත්නම් bronze එකක් ඇද්ද, silver එකක් ඇද්ද කියන ප්‍රශ්න වලට එන්න පුළුවන්. ඇයි power supply වල මේ වගේ rating එකක් standard එකක් තියෙන්නේ කියලා. ඉතින් 80+ rating එකෙන් කියන්නේ සාමාන්‍ය වගේ power supply එකෙන් main current එක අරගෙන PC එකට ඕන කරන විදිහට AC power එක alternating current එක direct current එක බවට පත් කරද්දී යම්කිසි ශක්ති හානියක් සිද්ධ වෙනවා. මෙන්න මේ ශක්ති හානිය කොච්චර දුරට මෙතනදී regulate වෙනවද අඩු වෙනවද කියන එක තමයි මේ rating එක හරහා සිද්ධ වෙන්නේ. ඉතින් gold එකක් කියලා කියද්දී ඔයාලට මාසෙන් දෙකෙන් මේක තේරෙන්නේ නැහැ. නමුත් එක දිගට වැඩ කරනවා නම් අවුරුද්දක් වගේ යද්දී ඔයාගේ electricity bill එකේ වෙනසක් ඇති වෙන්න පුළුවන් අර used එහෙම නැත්නම් කිසිම rating එකක් නැති power supply පාවිච්චි කරද්දී ඊට සාපේක්ෂව. ඉතින් ඔයා second hand build එකක් කරත් අලුත් power supply එකක් මම හිතන්නේ පාවිච්චි කරන එක මේ current bill එක power bill එක අඩු කරගන්න සෑහෙන වැදගත් වෙනවා. ඉතින් මේ ගැනව දන්නේ නැත්නම් ඒ ගැන වීඩියෝ එකක් කරලා තිනවා මොකද්ද මේ 80+ rating එක කියන්නේ කියලා ඔයගොල්ලන්ට බලන්න පුළුවන්. ඉතින් මේ හැම දෙයක් එක්කම ඊට පස්සේ මම advice කරා ඉසුරුට Arctic cooler එකකට යමු කියලා 360 මේක 12 core 24 thread CPU එකක්. ඉතින් එතනදී 360 cooler එකක් liquid cooler එකක් ගන්න එක සෑහෙන වැදගත් වෙනවා. CPU rendering සිද්ධ වෙනවා මේ හැම දෙයක් එක්කම. ඉතින් මෙතනදී ඔයාලට Arctic brand එක ලංකාවේ ප්‍රධාන computer shops වලින් ගන්න පුළුවන්. ඒ වගේම මෙතනදී ARGB RGB නැති black version එකෙනුත් මේක මිලදී ගන්න පුළුවන්. මේ වෙනකොට coolers තියෙනවා අපිට සාමාන්‍යයෙන් හැම එකකම වගේ මේ ARGB fans එනවා. ඉතින් ඔයා ඒවට කැමති නැති කෙනෙක් නම් ඔයාට එක option එකක් තමයි ඒ cooler එකක් අරගෙන ඒ lights ටික off කරන එක. හැබැයි එතනදී ARGB වලට යන budget එක අඩු කරලා ඔයාලට ගොඩක් හොඳ price එකකට මේ Arctic Freezer 3 cooler එක ගන්න පුළුවන්. ඒ වගේම මෙතනදී අපි Antec C8 කේසින් එකක් පාවිච්චි කරනවා. මේ කේසින් එකට අපි Antec Black ARGB මොකුත් නැති ෆෑන් තුනක කිට් එකක් පාවිච්චි කරනවා. ඉතින් products හැම එකක්ම අරගෙන තියෙන්නේ Nanotech computer shop එකෙන්. ඉතින් ඔයාලගේ build එකක් කරනවා නම් ඔයාලට warranty ගැන කිසිම විදිහකට මම හිතන්නේ user experience එක ගොඩක් හොඳටම දෙන තැනක් Nanotech එක. ඉතින් nanotech.lk website එකට ඔයාගේ phone එකෙන් යන්න පුළුවන්. laptop එකක් tab එකක් තියෙනවා නම් ගිහිල්ලා ඔයාලට අවශ්‍ය කරන දේවල් මෙතනදී බලලා quotation එක හදාගෙන මේක ඔයාට email කරගන්න පුළුවන් එතනින්ම. ඒ වගේම දැන් online website එක හරහාම pay කරලා ගෙදරට දේවල් ගෙන්න ගන්නත් හැකියාව තියෙනවා. ඉතින් මේ හැම දෙයක් එකම ඉසුරුගේ build එක අපි දැන් assemble කරමු. අපි build එකේ පළවෙනියටම අපේ hard drive එක සහ power supply එක දාගමු. එතකොට ප්‍රධානම වැඩ කොටසක් ඉවර වෙනවා. අපිට මෙන්න මේ විදිහට hard drive compartment එක ගලව ගන්න පුළුවන්. මේක lock වෙනවා. ඒ වගේම මෙතන අපිට පොඩි කොටසක් තියෙනවා. මම හිතන්නේ මේක power supply එක පොඩ්ඩක් rest වෙන විදිහට තියාගෙන තියෙන එක. ඉතින් අපේ 2TB hard drive එක තියෙනවා. මේක අපිට දාගන්න පුළුවන් අපේ hard drives දෙකක් දක්වා මෙතනදී insert කර ගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් අනිවාර්යයෙන්ම මේ වගේ mechanical hard drive එකක් mount කරද්දී වැදගත්ම වෙන දෙයක් තමයි මේ compartment එකේ ඇතුලේ shock proof වෙන එක. අපි desktop එකක් හැම වෙලේම හෙට මෙහෙට අරන් යන්නේ නැහැ. හැබැයි ඒ අරන් යන වෙලාවල් වලට අපේ hard drive එක තද ගැස්සීම් වලට ලක් වෙන්න පුළුවන්. එහෙම වුණොත් damage වීමේ හැකියාවක් තියෙනවා. ඉතින් මේක ඇතුලේ අපිට rubber bush දාලා තියෙනවා ඒ shock එක absorb කරගන්න. ඉතින් අර ගොඩක්ම budget casing වල ඔයගොල්ලෝ දැකලා ඇති සමහරට casing එකේ යටට ඇන ටිකක් දාලා නිකම්ම hard drive එක connect වෙනවා. ඉතින් ඒ විදිහේ connection එකක් එච්චරම හොඳයි කියලා කියන්න බෑ. නමුත් ඒ වගේ casing එකක් නම් ඔයගොල්ලෝ පාවිච්චි කරන්නේ එතනදී අනිවාර්යයෙන්ම
කේසින් එක හෙට මෙහෙට උස්සද්දි හැන්ඩල් කරද්දි ටිකක් පරිස්සම් වෙන්න ඕනේ. ඒ වගේම අපේ C8 කේසින් එකේ අපිට නට්ස් වෙනම බොක්ස් එකක් දීලා තියෙනවා. ඉතින් මේක සෙම්බල් කරාට පස්සේ ඔයගොල්ලන්ට වෙන මොනකට හරි පාවිච්චි කරන්නත් පුළුවන්. ඉතින් බොක්ස් එකක් සහ මේවා කම්පාර්ට්මන්ට් විදිහට වෙන ඇඩ් කරගන්නත් තව කෑලි තියෙනවා ඩිමාකේට් කරගන්න. ඉතින් මෙතනදී අපිට හાર્ඩ් එකේ ඇන 3ක් දාන්න පුළුවන් සයිඩ් එකට. නමුත් 3ක්ම අවශ්‍ය නැහැ. සාමාන්‍ය මේ පැත්තට එකක් සහ මේ පැත්තට එකක් දාගත්තත් හොඳටම ඇති. මොකද හાર્ඩ් එක සිකියුර් වුණාට පස්සේ ඉතින් මම ඇන 4ක් පාවිච්චි කරලා තියෙනවා. සාමාන්‍ය සයිඩ් එකට දාගත්තට පස්සේ මේ කම්පාර්ට්මන්ට් එකේ මේක හෙල්ලෙන්නේ නැති නිසා අපිට ඇන 2ක් හොඳටම ඇති. අපිට අපේ Antec 850 power supply එක full module එකක් විදිහට එන්නේ. ඉතින් full modular කියන එක මේ වෙනකොට මම හිතන්නේ එච්චරම වැදගත් දෙයක් වෙන්නේ නැහැ. මොකද මම කලින් වීඩියෝස් වලත් කියන දෙයක් තමයි full module එකක් හරහා ඉස්සර තමයි පොඩි ඇඩ්වාන්ටේජ් එකක් තිබ්බේ. මේ ඕන කරන වයස් ටික විතරක් දාලා ලස්සනට රවුට් කරගන්න. නමුත් දැන් ඕගොල්ලන්ට පේනවා ඇති කේසින් එකේ තියෙන ඉඩ හැම දෙයක් එක්කම කේබල් මැනේජ් කරන එක සෑහෙන ලේසි. ඉතින් ඒ දේවල් එක්ක අපිට යන්න අත්‍යවශ්‍ය නැහැ මේ විදිහේ full modular power supply එකකට. ඉතින් මෙතන තියෙන ඇඩ්වාන්ටේජ් එක මෙන්න මේ විදිහට අපිට කනෙක්ටර්ස් තියෙනවා. මේ කනෙක්ටර්ස් එක අපිට ඕන කරන දේවල් විතරක් කනෙක්ට් කර ගැනීමේ හැකියාව. ඉතින් මෙහෙම කරාට පස්සේ සිද්ධ වෙන දේ තමයි මේ දේවල් ඔයගොල්ලෝ පරිස්සමෙන් තියාගෙන ඉන්න කෙනෙක් නම් ඔයාට ඉස්සරහට කේබල් එකක් ඕනොත් මේක ගහන්න පුළුවන්. හැබැයි ඔයා අතින් සමහර විට මේ කේබල් ටික වැඩිපුර තියෙන කේබල් ටික ෆික්ස් කරන්නේ නැති වුණොත් ඊට පස්සේ ඔයාට කේබල් හොයාගන්න සෑහෙන අමාරු වෙනවා. ඉතින් මම කරන දෙයක් තමයි බිල්ඩ් වලදී අපිට කේසින් එකේ පිටිපස්සේ ඉඩ තියෙනවා හොඳටම මේ තියෙන කේබල් අත්‍යවශ්‍ය වෙන කේබල් හැම එකක්ම කනෙක්ට් කරලා පාවිච්චි නොවන ඒවා ටික සිප්ටයි දාලා තියෙන එක. එතකොට අවශ්‍ය වුණොත් ඉස්සරහට එක්ස්පෑන්ඩ් කරද්දී ගන්න පුළුවන්. ඉතින් මෙතන ඔයගොල්ලන්ට පේනවා ඇති PCI E Gen 5 12+4 පින් එක. එහෙම නැත්නම් අර 16 පින් එක. මෙතනදී අලුත් කාඩ්ස් වලට එන තියෙනවා ඩිරෙක්ට් පවර් සප්ලයි එකේ ඉඳලා යන විදිහට. ඒ වගේම අනිත් හැම දෙයක්මත් බොහොම පිළිවෙලට තියෙනවා. ඉතින් අපි ඉක්මනට මේක කනෙක්ට් කරගෙන කේසින් එකට දාගමු. ඉතින් කනෙක්ටර්ස් හැම එකක්ම හරියටම කනෙක්ට් වෙලාද කියන එක බලන්න. ඒ වගේම මේවා මාරු කරලා කනෙක්ට් කරන්න බෑ. ඉතින් PCI E5 කනෙක්ට් එක තියෙනවා. මේකත් හරියට අපි ෆික්ස් කරන් තියෙනවා. අපි බලමු කාඩ් එක අපේ RTX 4060 එකේ තියෙනවද මේ කනෙක්ට් එක. එහෙමත් නැත්නම් අපි ඒකට හරියන විදිහට PCI E8 පින් කනෙක්ටර්ස් උත් ෆික්ස් කරගෙන තියෙන්නේ. ඉතින් මේකේ පාවිච්චි නොවන දේවල් අපිට සිප්ටා එකක් දාලා බොහොම ලේසියෙන්ම මම කිව්වා වගේ කේසින් එක ඇතුලෙන් තියන්න පුළුවන්. එහෙමනම් අපි පටන් ගමු අපේ මේන් කොම්පොනන්ට්ස් ටික assemble කරන්න. ඉතින් මදර්බෝඩ් එක ඇතුලේ අපිට තියෙන දේවල් ඕන වෙනවා. මේ මදර්බෝඩ් එකටදී අපිට බෑක් ප්ලේට් එක ඕන වෙනවා. ඒ වගේම SATA cables දෙකක් සහ NVMe මවුන්ට් කරන්න ඕන කරන ස්ක්‍රූස් තියෙනවා. ඉතින් quick installation guide එකක් මේ හැම දෙයක්ම තියෙනවා. පළවෙනි වතාවට ඔයාගේ PC එක build කරනවා නම් අනිවාර්යයෙන්ම quick installation guide එක බලන එක වැදගත් වෙනවා. right, ඉතින් මෙතනදී අපිට අපේ motherboard එක තියෙනවා. ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් B650 chipset එක. ඉතින් board එකේ අපිට RAM slots 4ක් ඒ වගේම chipset එක PCH එක platform controller hub එක මෙතනදී cool down කරගන්න පුංචි heatsink එකක් තියෙනවා. ඒ වගේම VRM MOSFETs වලට අපිට පොඩි heatsink එකක් තියෙන. ඉතින් කොහොම වෙතත් මේවල අපේ කේසින් එක තුළ හොඳ air flow එකක් අපි maintain කරගන්නවා නම් cool down කරන්න ගොඩක්ම ප්‍රමාණවත් විදිහට තියෙන වගේ motherboard එක බොහොම පොඩි. ඉතින් මේ motherboard එක තෝරගන්න එක හේතුවක් තමයි අපේ cost එක. ඒ වගේම අපේ යන setup එකත් එක්ක මේ motherboard එක ප්‍රමාණවත්. හැබැයි
විශේෂයෙන්ම 5000 සීරීස් එකට යනවා නම් එහෙමත් නැත්නම් පවර්ෆුල් කාඩ් එකකට 4080 4090 වගේ යනවා නම් එතනදී මේට වඩා ටිකක් හොඳ කාඩ් එකකට අනිවාර්යයෙන්ම X670 එකක් නැත්නම් 800 සීරීස් එකෙත් ටිකක් හොඳ මදර්බෝඩ් එකකට යන්න ඕනේ. නමුත් මේ තියෙන බිල්ඩ් එකට අපි බලමු performance වලදී එහෙම කොහොමද මේක වැඩ කරන්නේ කියලා. ඉතින් MSI motherboards වල තියෙන තවත් දෙයක් තමයි මෙන්න මේ easy debug LED එක. ඒ කියන්නේ ඕනම කෙනෙකුට MSI motherboard එකක් දාලා build එකක් කරගත්තම සමහර විට එන්න පුළුවන් ප්‍රශ්නය තමයි වගේ desktop එක on වෙන්නේ නැති එක. ඉතින් ඒ වගේ වෙලාවල් වලදී මෙන්න මේ easy debug LED හරහා මේක RAM එකේ රේකක්ද මොකක්ද කියන එක හොයාගන්න පුළුවන්. මේක අනිත් brands වලත් තියෙනවා QLED එහෙම නැත්නම් වෙනත් එක නම් වලින්. ඉතින් අනිවාර්යයෙන්ම board එකක් ගද්දී වට ලොකු technical know how එකක් නැත්නම් අනිවාර්යයෙන්ම මෙන්න මේ LEDs තියෙන motherboard එකක් තෝරගන්න අමතක කරන්න එපා. මොකද යාළුවෙකුට උනත් හදලා දුන්නට පස්සේ PC එක on වෙන්නේ නැහැ කිව්වට පස්සේ අපිට මෙන්න මෙතනින් බලා ගන්න පුළුවන් trouble shoot කරන්න යද්දී ගොඩක්ම ලේසි මෙන්න මේ QLED එහෙම නැත්නම් easy debug LED කියන feature එක. ඉතින් අපේ CPU එක Ryzen 7900X මේක 12 core 24 thread CPU එකක්. මේක 4.7 base clock එකක් 5.6 GHz max boost එකක් තියෙන. ඒ කියන්නේ gaming වලදී වගේ 5.6 GHz වලට යන්න පුළුවන් AMD 7000 series processor. ඉතින් මෙතන තියෙන දේ තමයි මේ configuration එක. දැන් අපිට ටිකක් processor එක පරණ නිසා generation එකක් දෙකක් අඩු සාපේක්ෂව අඩු මිලකට ගන්න හැකියාව තියෙනවා. ඉතින් මේ processor එකේ අපිට cooling solution එකක් stock fan එකක් heat sink එකක් එන්නේ නැහැ. processor එක විතරයි එන්නේ AM5 socket එක. ඉතින් processor එකට පස්සේ අපිට AMD processor authenticity ගැන බුක්ලට් එකක් තියෙනවා. ඒ වගේම AMD red team සාමාන්‍යයෙන් Intel blue team එක AMD ලගේ red team එක ඒ අරින්න මේක ඇතුලේ මම හිතන්නේ කිසිම දෙයක් නැහැ. processor box එකේ සම්පූර්ණයෙන්ම මෙන්න මේ වගේ sponge එකක් තියෙන්නේ. ඉතින් cooling solution එකක් මෙතනදී අපිට ලැබෙන්නේ නැහැ. එහෙනම් අපි අපේ AM5 socket එකට CPU එක දාගන්න තියෙන්නේ. ඉතින් බොහොම සරලවම locking mechanism එක හැම රිලීස් කරලා අපිට මේක ඕපන් කරගන්න පුළුවන්. ඉතින් Intel තමයි පළවෙනියටම LGA වලට ගියේ land grid array වලට PGA එකේ ඉඳලා. ඉතින් PGA කියලා කියන්නේ pin grid array CPU එකේ pins තියෙන එක. නමුත් AMD සමාගම ඔවුන්ගේ 7000 series එකේදී මේක LGA බවට මාරු කරා. ඉතින් අපේ බොහොම පරිස්සමෙන් මෙතනදී වැඩ කරන්න ඕනේ. සාමාන්‍යයෙන් processor එකේ තියෙන pin එකක් මොනවා හරි වෙලා ඇද වුණොත් ඒක එහෙම කරගන්න අපිට chance එකක් තියෙනවා. නමුත් motherboard එකේ pin එකක් එහෙම වුණොත් ඒක නම් හදන්න සෑහෙනම අමාරුයි. ඉතින් මේ තියෙන අපේ processor එක. මේ processor එකේ ඔයගොල්ලන්ට පේනවා ඇති අපිට මෙන්න මේ විදිහේ marking එකක් තියෙනවා. ත්‍රිකෝණයක් triangle එකක්. මේකම processor එකේ මෙතනත් අපිට marking එකක් තියෙනවා. මේ මාකින් එක හරියටම අපිට සොකට් එකෙත් බලාගන්න පුළුවන්. ඒ වගේම තමයි ඔයගොල්ලන්ට පේනවා ඇති මෙන්න මේ නච් එකක් එහෙම නැත්නම් ඇතුළට නෙරුමක් තියෙනවා processor එකේ. ඉතින් මේ නච් එක එහෙම නැත්නම් නෙරුමට අනුව අපේ සොකට් එකෙත් ඒ විදිහටම තියෙනවා. ඉතින් ඒක හරියටම අපි align කරගත්තම බොහොම සරලවම බොහොම ලේසියෙන් අපේ processor එක ආරක්ෂිතව තියාගන්න පුළුවන්. ඉතින් මේ විදිහට අපිට processor එක තියාගන්න පුළුවන්. ඉතින් මේ විදිහට processor එක තියාගත්තට පස්සේ අපිට lock කරගන්න පුළුවන් අපේ mechanism එක. මේක lock කරගද්දි මෙන්න මේ උඩ තියෙන plastic කෑල්ල නිකම්ම එළියට එනවා. ඉතින් මේක අපිට හරියටම බලාගත්තට පස්සේ ඔන්න අපිට හරියටම CPU එක mount වෙලා තියෙනවා කියලා confirm කරගන්න පුළුවන්. ඊළඟට අපිට NVMe එක මවුන්ට් කරගන්න පුළුවන්. අපි CPU එක දාගෙන තියෙන්නේ Samsung 980 1TB NVMe එක. ඉතින් ඔයාලට 512GB එකක් මම හිතන්නේ හොඳටම ප්‍රමාණවත් සාමාන්‍ය බිල්ඩ් එකකට. ඒ කියන්නේ හાર્ඩ් එකකුත් නැතුව ඔයාලගේ OS එකට GB 100ක් වගේ තිබ්බොත් තව GB 400ක් විතර තියෙනවා ගේම් software ඔය දේවල් දාගන්න. ඉතින් හાર્ඩ් එකක් අත්‍යවශ්‍ය නැහැ. 1TB එකක් කියලා කියන්නේ සාමාන්‍යයෙන්
softwares පාවිච්චි කරනවා නම් Adobe Creative Suite එකේ වගේ දේවල් වලට තව බොහෝ විට 200GB වගේ යන්න පුළුවන් ඒ software වලට. ඉතින් එතනදී 1TB එකක් පාවිච්චි කරන එක හොඳයි. මේක අපිට mount කරගන්න තියෙන්නේ බොහෝ දුරට අපි මෙන්න මේ NVMe drive එක ගත්තට පස්සේ මේ NVMe drive එකට විශේෂයෙන්ම PCIe Gen 5 වගේ නම් heat sink එකක් motherboard එකේ එන එක වැදගත් වෙනවා. එහෙමත් නැත්නම් හොඳ airflow එකක් මෙතනදී තිබීම අනිවාර්ය වෙනවා. ඉතින් මේ NVMe එකත් එක්ක අපිට මෙතනදී අපේ motherboard එකේ heat sink එකක් නැහැ. ඒ වගේම ඔයගොල්ලෝ මතක තියාගන්න ඕන දෙයක් තමයි බොහෝ විට අපේ පළවෙනි CPU එකට ළඟම තියෙන NVMe slot එකේ තමයි PCIe Gen 4 හරි 5 හරි motherboard එකේ ප්‍රධානම එන slot එක වෙන්නේ enable වෙලා. ඉතින් ඒකට මේක connect කරගන්න එක වැදගත් වෙනවා. ඉතින් MSI මේ board එකේ අපිට toolless lock එකක් තියෙන්නේ. බොහොම සරලවම NVMe එක දාලා මේ lock එක දාගන්න. ඉතින් අපේ NVMe එක ඒ වගේම CPU එක දාගෙන තියෙනවා. ඊළඟට අපිට RAM එක දාගන්න පුළුවන්. හැබැයි RAM එක දාගන්න කලින් අපේ liquid cool එක මම හිතන්නේ මොන විදිහටද mount කරන්න කියන එක අපිට බලා ගන්න එක වැදගත් වෙනවා. ඉතින් මෙතනදී Arctic coolers වල අපිට තියෙන දෙයක් තමයි technical support එකට QR එකක් තියෙනවා. ඒ වගේම product එක ගැන දැනගන්න liquid freezer 3 එක මොන විදිහටද mount කරගන්න කියන එක දැනගන්න අපිට QR code එකක් තියෙනවා. ඉතින් online manual එකට වෙනම QR code එකක් තියෙනවා. phone එක අනිවාර්යයෙන්ම data connection එකක් එක්ක ඕන වෙනවා මේක හරි විදිහට mount කරන්න. ඉතින් අපිට box එකේම දීලා තියෙනවා AM4 AM5 support එක තියෙනවා කියලා. අනිවාර්යයෙන්ම cool එකක් ගද්දි මේක බලන්න. ඒ වගේම තමයි ඔයා ගන්න socket එක අනුව අපිට කලින් build එකේදී ප්‍රශ්නයක් ආවා. AM5 support එක තිබ්බට සමහර වෙලාවට ඒකට එන socket එක box එකේ එන්නේ නැහැ. ඉල්ල ගන්න වෙනවා shop එකෙන්. විශේෂයෙන්ම Antec cooler එකකදී මේ issue එක ආවා. ඉතින් ඒක පොඩ්ඩක් හරියටම දැනුවත් වෙලා අරගෙන යන්න. ඉතින් liquid cool එක අපි බලමු අපිට තියෙන දේවල් මොනවද කියලා. Arctic Freezer 3 එකේ අපිට CPU block එකක් එනවා. මේක මම හිතන්නේ Intel මේක අපිට එන්නේ LGA 1700 සහ 1805 ඒ කියන්නේ Intel වලට තමයි මේ socket එක ඕන වෙන්නේ. අපිට ඒක ඕනේ නැහැ AM5 cool එකක් නිසා. ඒ වගේම තව brackets ටිකක් අපිට එනවා. ඒ වගේම අපිට thermal paste එකක් එනවා. දෙපාරක් මම හිතන්නේ තුන් පාරක් විතර අපිට පාවිච්චි කරගන්න පුළුවන් සර්විස් එකකදී වුණත්. right ඉතින් මෙතනදී left right විදිහට අපිට brackets දෙකක් එනවා. ඒ වගේම tool එකක් එනවා. AMD වලට තව mount එකක් එනවා. AM4ද AM5ද කියලා දාලා නැහැ. ඉතින් මේකට අපිට manual එක බලන්න වෙනවා. ඊට පස්සේ අපිට cool එක එන්නේ මෙන්න මේ විදිහට. ඉතින් Arctic cool එකක තියෙන දේ තමයි අපිට cables හැම එකක්ම බොහොම සරලවම manage කරලා එන්නේ. ඉතින් උදාහරණයක් විදිහට fans ටික මෙතනදී connect වෙලා තියෙනවා. cool එක තියෙනවා. අපේ CPU block එක. ඉතින් ඔයගොල්ලන්ට පේනවා ඇති මෙතනදී fans ඔක්කොම ටික එකට connect කරලා අපිට ඊට පස්සේ අපේ cool එකේ තමයි head එකක් තියෙන්නේ. මෙන්න මේ cables ටික connect කරලා motherboard එකට connect වෙන්න. ඉතින් බොහොම clean simple සම්පූර්ණයෙන්ම execution එකක් කියන්න පුළුවන්. මේක non RGB එහෙම නැත්නම් black version එක. ඉතින් lights on නැති කට්ටියට මේ version එකට යන්න පුළුවන්. මෙලේ යම් කිසි අඩුවීමක් තියෙනවා. ලස්සන ඕන වෙන කට්ටියට අවශ්‍ය කරන ARGB version එකත් මෙතනදී තියෙනවා. right ඉතින් මෙතනදී ඔයගොල්ලන්ට පේනවා ඇති බොහොම සරලවම අපිට animations එක්කම මොන විදිහටද cool එක mount කරන්න කියලා දාලා තියෙනවා. අපේ එන default mount එක අයින් කරලා මෙතනදී liquid pump එක එහෙම නැත්නම් unit එක සම්පූර්ණයෙන්ම radiator එක පහතින් තියන්න එපා උඩින් තියන්න කියන එකත්
සරලවම කියලා තියෙනවා කොහොමද මවුන්ට් වෙන්න ඕනේ කියන එක. ඒ වගේම එතනින් එහාට ගියාට පස්සේ එයා ෆ්ලෝ එක සහ මේ එන දේවල් කොහොමද ෆික්ස් කරන්න කියන එකක් තියෙනවා. ඉතින් මෙතනදී අපේ සාමාන්‍ය මෙන්න මේ තිබ්බ AMD normal stock bracket එක ගලවගෙන ඊට පස්සේ මේ manual එකේ තිබ්බ විදිහට මෙන්න මේ plastic mounts දාලා ඊට පස්සේ left right කියන පැති දෙකට සාමාන්‍යයෙන් බෝඩ් එකේ ඉස්සරහින් ඉඳන් බැලුවම right සහ left විදිහට අපේ රූප සටහන් වල දීලා තිබ්බ විදිහට මේක mount කරගන්නවා. මේක උඩට තමයි අපේ සම්පූර්ණ CPU block එක ඊට පස්සේ mount වෙන්නේ. ඉතින් ඊළඟට අපිට තියෙන්නේ අපේ CPU block එක දාගන්න එක. ඉතින් මෙතනදී අපිට Arctic MX6 thermal paste එකක් දීලා තියෙනවා. ඉතින් සාමාන්‍යයෙන් අපිට පුළුවන් thermal paste එක හරි මැදට dot එකක් වගේ දාගන්න. හැබැයි මෙතනදී තියෙන දේ තමයි අපිට බොහොම තුනී paste එකක් thermal paste එක බොහොම තුනී spread එකක් තමයි මේ CPU එකේ අපි කියනවා IHS එක integrated heat spreader එක. ඒ කියන්නේ ඇත්තටම මේ CPU එක කියලා අපි කියන කොටසේ ඇත්තම CPU එක තියෙන මේක ඇතුලේ ඩයි එකක් විදිහට බොහොම පුංචි කොටසක්. එතන ඉඳලා මෙන්න මේ heat spreader එකට ඒ කියන්නේ මේක කූල් කරන්න ඕන නම් ලොකු ප්‍රදේශයකට පතුරවන්න තමයි මේ යකඩ කෑල්ලක් තියෙන්නේ. ඉතින් මේ යකඩ කොටස ඔයගොල්ලන්ට පේනවා ඇති මගේ ඇඟිල්ල පව රිෆ්ලෙක්ෂන් එක. ඒ කියන්නේ එච්චරටම සුමට විදිහට හදලා තියෙන බොහොම ස්මූත් සර්ෆේස් එක. හැබැයි එතනදිත් තියෙන ඇති වෙන්න පුළුවන් එයා ගැප්ස් මයික්‍රෝ විදිහට බොහොම අන්වීක්ෂීය මට්ටමින් තියෙන එයා ගැප්ස් පුරවන්න තමයි අපි thermal paste එකක් දාන්නේ. ඉතින් මේක මෙන්න මේ x අකුරට දාන්න y අකුරට දාන්න ඔහොම අවශ්‍ය නැහැ. බොහොම සුළු ප්‍රමාණයක් මැදින් අපිට ඩොට් එකක් එහෙම නැත්නම් මුං ඇටයක වගේ ප්‍රමාණයක් තමයි ඕන වෙන්නේ. ගොඩාක් අවශ්‍ය නැහැ. ඉතින් මේක අපිට මෙන්න මේ විදිහට හරි මැදින් තියාගන්න පුළුවන්. ඊට පස්සේ මේක ස්ප්‍රෙඩ් කරන්න තියෙන. ඉතින් මේක ස්ප්‍රෙඩ් කරන්න අපිට සාමාන්‍යයෙන් ටූල් එකක් ඕන වෙනවා. හැබැයි එහෙම දෙයක් නැත්නම් ඔයාගාව තියෙන ක්‍රෙඩිට් කාඩ් එකක්, ඩෙබිට් කාඩ් එකක් සමහර කට්ටියට අහන්න පුළුවන් ක්‍රෙඩිට් කාඩ් විතරද කියලා. එහෙම නැත්නම් ප්ලාස්ටික් පුංචි කෑල්ලක් මොනවා හරි පාවිච්චි කරන්න පුළුවන්. ඉතින් ඔයගලන්ට පේනවා ඇති මම දාගත්ත thermal paste එකත් එක්ක කොච්චර හොඳට මේක ස්ප්‍රෙඩ් වුණාද කියලා. ඒ වගේම සමහරට ඔයගලන්ට ප්‍රශ්නයක් තියෙනවා මේ වටේ තියෙන කෑලි වලට IHS එකේ thermal paste එක ගෑවෙන්න ඕනේද කියලා. නැහැ. ඩයි එක තියෙන්නේ බොහෝ විට මෙන්න මේ කොටස් වල මැද. ඉතින් ඒ ටික කූල් වෙන්න තමයි අවශ්‍ය වෙන්නේ. ඉතින් අපේ thermal paste එකත් මෙන්න මේ මැද කොටසේ හරියටම ස්ප්‍රෙඩ් වුණා නම් හොඳටම ඇති. ඊළඟට අපිට තියෙන අපේ thermal paste එක දාගත්තට පස්සේ අපේ CPU block එක මවුන්ට් කරගන්න. ඉතින් අනිවාර්යයෙන්ම බලන්න ඔයාලගේ ලික්විඩ් කූල් එක එහෙම නැත්නම් ආෆ්ටර් මාකට් එයා කූල් එකේ මෙන්න මේ ස්ටිකර් එකක් තියෙනවා. මේක අනිවාර්යයෙන්ම ගැලෙව්වට පස්සේ තමයි අපි මේක මවුන්ට් කරන්න ඕනේ. සමහර විට මේක අමතක වෙලා මවුන්ට් කරද්දි මේ ප්ලාස්ටික් කෑල්ල තිබ්බොත් එහෙම ටෙම්ප් එක සෑහෙන වැඩි වෙන්න පුළුවන්. ඉතින් ඒක එක හේතුවක් විදිහට කියන්න පුළුවන් මේ CPU එක සහ අපේ thermal එහෙම නැත්නම් CPU block එක අතර contact එක නැති වෙන එක. මේ බොහොම හීනි ෆිල්ම් එකක් සමහර විට අහුවෙලා තියෙනවා. සර්විස් එකේදී තමයි අවුරුද්දකට විතර පස්සේ මේ ෆිල්ම් එක අපි ගලවන්නේ. සමහර කට්ටියට අමතක වෙනවා. ඒ නිසා අනිවාර්යයෙන්ම මතක තියාගන්න මේ වගේ protective ෆිල්ම් එකක් තියෙනවනේ ඒක ගලව ගන්න. right, ඉතින් මෙතනදී අපිට කූල් එකත් එක්ක කනෙක්ටර්ස් දෙකක් එනවා. මං කිව්වා වගේම අපේ ෆෑන් ඒ හැම දෙයක්ම එන්නේ එක කන්ට්‍රෝල් යුනිට් එකකට. ඉතින් CPU block එකේ තමයි අපේ liquid cool එකේ සම්පූර්ණයෙන්ම අවශ්‍ය කරන කනෙක්ටර්ස් තියෙන්නේ. ඉතින් එක කනෙක්ටර් එකක් එනවා. මේක අපේ මේ විදිහට මේන් යුනිට් එකට ෆික්ස් වුණාම කෙලින්ම CPU ෆෑන් එකට විතරයි මේක කනෙක්ට් කරන්න පුළුවන්. ඉතින් එතනදී ඔයාගන්න මදබෝඩ් එක බේසික් මදබෝඩ් එකක් නම් මේ කනෙක්ට් එක පාවිච්චි කරන්න. හැබැයි මෙතනදී ඔයගොල්ලන්ට පේනවා ඇති මම ඊළඟ අනිත් කනෙක්ට් එක පාවිච්චි කරලා තියෙන්නේ පම්ප් ෆෑන් එකට, CPU ෆෑන් එකට සහ VRM ෆෑන් එකට
සිස්ටම් ෆෑන් කියන කනෙක්ෂන් තුන මම දීලා තියෙනවා. ඉතින් මේ විදිහට අපිට කනෙක්ට් කරගන්න පුළුවන්. ඒ හැම වයර් එකක්ම මම මේ විදිහට පිළිවෙලට දාලා සිප් ටයි එකක් දාලා එහෙට මෙහෙට යන්න නැති වෙන්න මෙතනදී මැනේජ් කරගෙන තියෙනවා. ඊළඟට අපිට අපේ RAM එක මවුන්ට් කරගන්න පුළුවන්. ඉතින් සිංගල් ස්ටික් එකක් තියෙන 16GB. අපිට DDR4 වලදී සාමාන්‍යයෙන් 8GB තමයි සිංගල් ස්ටික් එකකදී ආවේ. නමුත් දැන් DDR5 එකත් එක්ක density එක RAM එකේ වැඩි වෙලා තියෙනවා. ඉතින් Corsair Vengeance අපේ මොඩියුල් එක තියෙන්නේ මෙතනදී. සාමාන්‍යයෙන් අපි RAM එක මවුන්ට් කරගන්න අවශ්‍ය වෙන්නේ පළවෙනි RAM එක නම් 2 සහ 4 කියන RAM slots වලට 1 2 නෙවෙයි. ඉතින් මම මෙතනදී 2 කියන RAM slot එකට CPU එක ගාව ඉඳලා 2 කියන RAM slot එකට මගේ RAM එක මේ විදිහට fix කරගන්නවා. ඉතින් ඒ fix කරගද්දි locking mechanism එකක් තියෙනවා. හරියටම lock වෙනවද කියලා බලන්න. ඒ වගේම මැද පොඩි නච් එකක් තියෙනවා. වැරදි විදිහට RAM එක දැම්මොත් damage වෙන්න පුළුවන්. මේ හැම දෙයක්ම හරියට බලන්න ඕනේ. right, ඉතින් මෙතනදී අපි casing එක සාමාන්‍යයෙන් මේ විදිහට තියාගන්න පුළුවන්. motherboard එක mount කරන හැමදේම ලේසියෙන් කරගන්නවා පළවෙනි වතාවට build කරනවා නම්. හැබැයි දැන් experience එකත් එක්ක මට casing එක කෙලින් තියලත් මේක mount කරන්න පුළුවන්. ඉතින් කොහොමද අපි මේ විදිහට procedure එක කරමු. ඔයගොල්ලන්ට build එක ලේසි කරගන්න තනියෙන් උනත් build කරද්දි. ඉතින් පළවෙනියට අපි ගන්න ඕනේ මෙන්න මේ back plate එක නැත්නම් IO shield එක. මෙතනදී අනිවාර්යයෙන්ම බලන්න මෙන්න මේ වගේ කෑලි තියෙනවා නම් මේ ටික පොඩ්ඩක් නවලා එහාට කරගන්න. මොකද port එක අස්සට මේක යන්න පුළුවන් මෙන්න මේ විදිහට තිබ්බොත්. ඉතින් පළවෙනියට අපි මේක දාගන්න ඕනේ අපේ මෙන්න මේ විදිහට motherboard එකේ IO shield එක එහෙම නැත්නම් IO interface එක එන තැනට. ඉතින් මේක හරියටම මෙන්න මේ විදිහට mount කරගන්න ඕන වෙනවා. මෙතන gap එකක් තිබ්බොත් motherboard එක මෙතනට දාන්න බැරි වෙනවා. එතකොට හරියට මේ screws වලට motherboard එක mount වෙන්නේ නැහැ. එහෙම ප්‍රශ්නයක් එන්න පුළුවන්. ඊට පස්සේ ඔයගොල්ලන්ට ඒක තද කරන්න වෙනවා. ඒ නිසා මේක පොඩ්ඩක් IO shield එක මේ විදිහට තද කරගන්න ඕනේ. ඉතින් ඊළඟට මෙන්න මේ විදිහට අපේ සම්පූර්ණ assembly එකම අපිට ගෙනල්ලා තියාගන්න පුළුවන්. ඉතින් මෙතනදී සාමාන්‍යයෙන් බෝඩ් එක මෙහෙම තියලා තල්ලු කරන්න එපා. මොකද පල්ලෙහා ස්ක්‍රූස් තියෙනවා. ඒ නිසා පුළුවන් තරම් මෙන්න මේ විදිහට හරියට උඩට කරලා බෝඩ් එක උඩට උස්සලා align කරගන්න එක වැදගත් වෙනවා. නැත්තම් බෝඩ් එක පිටිපස්සෙන් damage වෙන්න පුළුවන් නිසා. ඉතින් මේක හරියටම අපි ඔහොම align කරගත්තම අපේ ස්ක්‍රූස් ටික හරියටම ඕපන් වෙනවා. නැත්නම් මෙතන එහෙම ગેප් එකක් තිබ්බට පස්සේ අපිට සිද්ධ වෙන දේ තමයි මෙතන ගොඩක් පුෂ් කරන්න වෙනවා. ඒ වගේම තමයි ඔයාලට තවත් ෂුවර් කරගන්න ඕන නම් මේක හරියටම වැඩ කරනවද කියලා එහා පැත්තෙන් ඔයාලට USB drive එකක් වගේ plug කරලා බලන්න පුළුවන්. මොකද සමහර වෙලාවට මේක align උනේ නැති වුණාම ඔයා build එක ඔක්කොම ඉවර කරලා එහා පැත්තේ ports access කරන්න ගියාම එතන ප්‍රශ්න ඇති වෙන්න පුළුවන්. ඉතින් motherboard එකේ මේ විදිහට screws ටික දාගද්දිත් සම්පූර්ණයෙන්ම screws ටික අපි දත කරන්නේ නැහැ. alignment වල මොනවා හරි ප්‍රශ්නයක් තියෙනවා නම් අපිට පොඩි play එකක් තියලා පොඩ්ඩක් ඉඩක් තියලා screws ටික තද කරලා ඊට පස්සේ අන්තිමට ඔක්කොම ටික තද කරගන්න පුළුවන්. මොකද එක නට් එකක් විතරක් මේ විදිහට තද කරගත්තොත් ඊට පස්සේ පොඩ්ඩක් එහෙට මෙහෙට කරන්න ඕන වුණොත් ඒක කරන්න අමාරු වෙනවා. බෝඩ් එකට ඩැමේජ් වෙන්න පුළුවන්. ඒ නිසා සාමාන්‍යයෙන් මේ විදිහේ ප්‍රතිවිරුද්ධව තියෙන ඇන දෙකක් වගේ දාලා හරියට alignment එක හදාගන්න ඊට පස්සේ ඇන ටික තද කරන්න පුළුවන්. ඉතින් මෙතනදී මමගේ fans තුන Antec fan kit එක සම්පූර්ණයෙන්ම උඩට mount කරගෙන තියෙනවා. fans තුනක් මේ mount කරගෙන තියෙන්නේ intake විදිහට. කියන්නේ උඩින් අපි ගන්නවා ඇතුළට airflow එකක් fans තුනකින්. අපිට front එකේ intake එකක් නැහැ. ඒ වගේම මේ fans තුනෙන් මෙතනදී exhaust විදිහට තමයි casing එක ඇතුලේ airflow එක හැදෙන්නේ. උඩ ඉඳලා මේ විදිහට side එකට. ඒ වගේම ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් පල්ලෙහා අපිට free area එකක් තියෙන්නේ. මේ free කියලා කිව්වට මේකේ dust filter එකක් තියෙනවා. ඉතින් dust එක ඇතුළට එන්නේ නැහැ.
මෙතනනුත් අපිට නෝමල් එයාෆ්ලෝ එකක් සාමාන්‍යයෙන් ඇතුලේ රික්තකයක් එහෙම නැත්නම් මේ පැත්තෙන් ලොකුවට එයාෆ්ලෝ එකක් යනවා නම් එනවා. ඉතින් ඒ නිසා ලොකු ප්‍රශ්නයක් නැහැ. කේසින් එක ඇතුළට අපි සාමාන්‍යයෙන් ගත්තොත් මේක වතුර තියෙන ටැංකියක් වගේ කියලා අනිවාර්යයෙන්ම එයාෆ්ලෝ එක යටින් ඔටෝමැටිකලිම ඇතුළට එනවා. ඉතින් ඒත් එක්කම මම මෙතනදී එක්සෝස් ෆෑන් එකක් පාවිච්චි කරන්නේ නැහැ. මොකද අපිට ග්‍රෆික් කාඩ් එක මෙතනට ආවට පස්සේ ග්‍රෆික් කාඩ් එකකිනුත් එළියට හුලං යනවා. ඒ වගේම එහා පැත්තේ පවර් සප්ලයි එක තියෙනවා. ඒකෙනුත් එළියට එනවා. ඉතින් එයාර් සර්කියුලේෂන් එක අතින් ගත්තොත් මේ සෙටප් එක ඇතුලේ අපිට කූලින් කියන දේ කිසිම ප්‍රශ්නයක් වෙන්න බෑ. අපි ටෙස්ටිං වලදී ඒක බලමු. අපේ ASUS ProArt GPU එක. ඉතින් මේ GPU එකක් ගද්දී මම හිතන්නේ අපිට දැන් නම් DVD එක එන්න විදිහක් නැහැ. ඩ්‍රයිවර්ස් තියෙන warranty එක තියෙනවා. ඒ වගේම velcro strips තියෙනවා graphic card එකේ. අපිට cable එහෙම manage කරන්න ඕන නම් ඒ වගේම table එක උඩ තියාගන්න පුළුවන් පොඩි cardboard structure එකක් තියෙනවා හදාගන්න. ඒ වගේම quick start guide එකක් තියෙනවා මොනවද කරන්න ඕන. ඒ වගේම විශේෂයෙන්ම power එක දෙන්නේ කොහොමද මේ හැම දෙයක් ගැනම විස්තර කරලා මේ දේවල් එක්ක ASUS ProArt මෙන්න මේ කාඩ් එකක් දීලා තියෙනවා. ඉතින් මේ දේවල් තමයි පැකේජ් එකේ එන්නේ. දැන් drivers ඉස්සර නම් drivers CDs ආවා DVDs ආවා ඒව අවශ්‍ය වෙන්නේ නැහැ. ProArt කාඩ් එක ඉතින් මම කලින් කිව්වා වගේම මේ තියෙන්නේ build quality එක අතින් ASUS හොඳම ප්‍රොඩක්ට්ස් වල තියෙන build quality එක components පාවිච්චි කරපු හැබැයි RGB ARGB නැති ඒ දේවල් නැති කාඩ් එකක්. ඉතින් මේක ඉස්සරත් මම කතා කරපු දෙයක් builds වලදී සාමාන්‍යයෙන් pro user කෙනෙක් ගත්තම කාඩ් එකක් විශේෂයෙන්ම component එකක් PC එකක් build කරද්දී ඒගොල්ලන්ට අර lighting කියන දේ අත්‍යවශ්‍ය වෙන්නේ නැහැ. ඒක ඇවිල්ලා ටිකක් distracting දෙයක් වෙනවා. ඉතින් ASUS සමාගම ProArt වලින් හරියටම ඇඩ්‍රස් කරේ මෙන්න මෙතනට. ඒ වගේම අපිට බලා ගන්න පුළුවන් මේ ෆෑන්ස් වල ඩිසයින් එක පවා සෑහෙන වෙනසක් තියෙනවා අර ගේමින් කාඩ් එකකට වඩා ඊස්තටික්ස් වලින්. හැබැයි 90%ක්ම 95%ක්ම මම හිතන්නේ කාඩ් එක මේ විදිහට තමයි මවුන්ට් වෙන්නේ. මේ දේවල් පේන්නේ නැහැ. ඉතින් එතනදිත් කියන්න ඕනේ මේ වගේ කේසින් එකකට මේක vertical mount කරන්න පුළුවන්. හැබැයි vertical mount කරනවා කියලා ඔයගොල්ලෝ motherboard එකට එන main connection එක cable එකක් කරහා තව extend කරන එක මම හිතන්නේ එච්චරම හොඳ දෙයක් නෙවෙයි. මොකද අපි GPU එක CPU එකත් එක්ක system එකත් එක්ක ඊටමත් ඉක්මනින් සම්බන්ධ කරන එක තමයි හොඳම දේ වෙන්නේ. එහෙම නැත්නම් මේ වෙනකොට ඒ වගේ cable එකක් බොහෝ විට මොකක් හරි edition එකක GPU එකකම include කරලා එවනවා. නමුත් එහෙම දෙයක් වෙන්නේ නැහැ. අනිවාර්යයෙන්ම උපරිම performance වලට මේ links එහෙම නැත්නම් මැදින් cable දාන එක recommend කරන්න පුළුවන් දෙයක් නෙවෙයි. ඉතින් අපි මෙතනදී ඉසුරු මම හිතන්නේ කාඩ් එක එළියට අරගෙන බලලා තියෙනවා මේකේ තියෙන දේවල් අයින් කරගෙන. ඒ වගේම ඔයගොල්ලන්ට පේනවා ඇති මෙතන අපිට තියෙනවා performance mode switch එකක්. performance mode සහ quiet mode කියලා. ඉතින් මේක ලොකුවට අපිට අදාළ වෙන්නේ නැහැ. performance mode එකේ දාලා තියන්න. quiet mode එක කියලා කියන්නේ fans අඩුවෙන් කරගෙන එක. ඉතින් එහෙම ලොකුවට මේ වගේ කාඩ් එකක fans 3ක් තියෙද්දි ramp up වෙන්නේ නැහැ මේ වගේ ලොකු heat sink එකක් එක්ක. ඊළඟ දේ තමයි කාඩ් එකේ power requirement එක. ඉතින් මෙතනදී අපිට තියෙන්නේ 8 pin එකක් 4060 කාඩ් එකේ. ඉතින් මේකට අපිට ලොකු power එකක් අවශ්‍ය වෙන්නේ නැහැ. හැබැයි ඉස්සරහට upgrade එකකට ගියොත් PCI 5 connect එක අර 16 pin 12+4 pin එක ඕන වෙන්න පුළුවන්. ඉතින් ඒකත් මම power supply එකට connect කරලා තියෙන්නේ. අපිට පුළුවන් ඒක ඇතුලේ අපේ සිස්ටම් එක ඇතුලේ කේසින් එක ඇතුලේ සිප්ට එකක් දාලා තියලා තියන්න ඉස්සරහට ඕන වුණොත්. අපි මෙතනදී රීඩින්ග්ස් ටික බලමු. අපිට වෝල්ටේජ් එක අවශ්‍ය වෙන්නේ නැහැ. ටෙම්ප් එක 43යි 45 රේන්ජ් එකේ තියෙන්නේ මේ වෙනකොට. ඒ වගේම වාර්තා වෙච්ච අඩු මගේ සහ වැඩි මගේ මෙතනදී අපිට බලා ගන්න පුළුවන්. මේ බෙන්ච්මාර්ක් එකේදී අපිට කෝස් වල 5.6 වලටම යන්න විදිහක් නැහැ. ෆුල් ලෝඩ් එක දැම්මට පස්සේ සාමාන්‍යයෙන් අඩු ඕල් කෝ ස්පීඩ් එකේ තමයි මේක වැඩ කරන්නේ. ඉතින් අපි බලමු.
F12 එකෙන් අපිට රෙන්ඩරින් එක දෙන්න පුළුවන් 57යි 63යි ලෝඩ් එක 4.7 වලින් යනවා right අපිට බලා ගන්න පුළුවන් 58යි CPU utilization එක 99.9යි temp එක කිසිම ගැටලුවක් නැහැ 4.7 වලින් අපේ සිස්ටම් එක වැඩ කරනවා ඒ කියන්නේ හොඳටම හොඳයි මේ වෙනකොට cool එකේ ගැටලුවක් එහෙම නැත්නම් VRM වල motherboard එකේ ගැටලුවක් මේ වගේ දේවල් තිබ්බොත් මේකේ ලොකු drop එකක් අපිට බලා ගන්න පුළුවන්. ඉතින් මෙන්න මේකෙන් අපි ටෙස්ට් කරන්නේ motherboard එක power supply එක වගේම cool එක කොච්චර හොඳට perform කරනවද කියලා. ඉතින් ඔන්න 6.6.7යි 100ට ගියා. දැන් අපි බලමු ටක් ගාලා temp එක කීයට යනවද කියලා. right 49යි 48යි 46යි අර අපේ තිබ්බ normal temp වලටම ආවා. CPU එකේ speed එකත් සෑහෙන අඩු වුණා overall එක. ඉතින් ඕගොල්ලන්ට බලා ගන්න පුළුවන් මෙතනදී අපි ටෙස්ටිං ඔයාලට පෙන්නපු performance testing හැම එකක්ම කරේ කේසින් එකේ side panels ඔක්කොම දාලා එහෙම නැත්නම් අපිට airflow එක ගැන idea එකක් ගන්න බැරි වෙන නිසා ඉතින් build එකේ තියෙන ලොකුම වෙනස තමයි කිසිම විදිහකට මෙතනදී ARGB කිසිම දෙයක් නැහැ ඇහැට disturb වෙන විදිහට ඉතින් විශේෂයෙන්ම ඔයාගේ motherboard එක අනුව ඔයාට RGB software වගේ දාගන්න ඒ අවශ්‍යතාවයල් තියෙන්න පුළුවන් මෙතනදී Pro Art අපේ graphic card එකෙත් කිසිම lighting indicators කිසිම දෙයක් නැහැ. ඒ වගේම cool එකේ කිසිම lights නැහැ කිසිම දෙයක්. ඉතින් මේ දේවල් එක මේ වගේ build එකක් prefer කරන කෙනෙකුට සාමාන්‍යයෙන් workstation එකක් හදනවා නම් ඔන්න ඔයාලට මේ build එක හදා ගන්න පුළුවන් නැත්නම් මේ වගේ components store ගන්න පුළුවන්. ඉතින් මේ හැම දෙයකටම හයසරයක් ඕන number එක තියෙනවා. ඔයාලට WhatsApp message එකක් දාන්න පුළුවන්. idea එකක් තියෙනවා PC එකක් build කරගන්න කියලා ඔයාලගේ අවශ්‍යතාවය අනුව හරියටම cost එක balance කරලා build එකක් කරගන්න. ඉතින් එහෙමනම් මේ වීඩියෝ එක ගැන ඔයාගේ අදහස අනිවාර්යෙන් පළල comment section එකේ දාන්න. වගේම subscribe කරලා නැත්නම් subscribe කරන්න. හම්බෙමු තවත් වීඩියෝ එකකින්.